सुपर थे अदानिक करते परा कोई वगे नहीं नहीं हाँ भी नहीं ना ये नहीं कर नहीं आपे हाँ उन दूर ये बुकवार अरे वायसे करां दो उन्दे आसन ही पेन ने हाँ भी नहीं थे उन्दे वेक कर गए ले अपु पस्तान करना मैं गीता टीचर ना गीतिंग एक टे विरुद्ध है अच्छा रा धनस्कांड या तीन रांडो पासे के अम्मा मुकटा हामिले टे करते करने में हटा आवाज़ कावहारी नवत्ते के न तमंगे वैटपले टिक कर गाने दिखूना नहीं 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 उन्हें लेडे विला उन्हें के लेडे बलंडे की हाँ मा कहता कुन गुडे इन वादे कला दुके हितिला गिदर के अंदर गया विला तीना एप्पो उपस्थान कराने ऐतर मा हामिने हम कराने हामिने की मावसी ही पाट करला उन्हें किसी के इनके ओना है पाका बगते बालना के नेक निवेन्य पे हाम दुरुने हामिने हमदाम उदेट खावनवा पोवनवा नावनवा उकुनो बालनवा रेदी होदनवा बेहत पोवनवा ने मंद हामिट पिस्सु द मंद हाँ हाँ ये हिम किया ने पाव पास को उन्हें हामिने करगा ने महापुण्य कर्म है අපේ බුදුරජාණන් වහන්සේ දේශනා කරලා තියෙන්නේ ගිලනුන්ට වැඩිහිටියන්ට දෙමෝපියන්ට සලකන එක මහත්ඵල මහානිසංස ලැබෙන පුණ්‍ය කර්මයක් හැටියට. බුදුබණ කොච්චර නම් ඇහෙනවද? ඒත් අපේ මිනිස්සු ඒවා පිළිපදින්න නැති එකනේ හාමුදුරුවනේ වෙලා තියෙන්නේ. මා තවස් ජාමි ගිහින් අන්දු උපාසකම්මට පිරිත් ටිකක් කියලා එන්න ඕන. ඒක හරියට වටිනවා අපේ හාමුදුරුවනේ. तंगीट गिहिला बंदर की अवेलिंग कटे तेट दागे निंदी अभी एम साला गीला बांकुट गिला अंदर हुंदने बाल मुन नवत्ता කොහොමද එක්කගෙන යන්නේ වාහනයක් කො මං සෝමිලා මේගේ 3 wheel එකට පණිවිඩය යවුවා දැන් මෙලහට එනවා ඇති ආ ඒ සෝමිලාගේ 3 wheel එක තමයි ආ විත්ලි ගීතෝ ඔය පැත්ත වහලා මේ කඩේට වරෙන් අක්කේ බෙහෙත් ටිකක් ගන්න යමු हामिनी महलकु सत्क्रियावा उबला कोहेद बांग इन्ने अरे रंदु गैनी गिनाले अप उपस्थान करना ही गया नहीं रंदु गैनी ඇයි උන්දර මොකද මහ පළවෙනිම ලෙඩ වෙලාද එහෙම තමයි ආරංචිය හාමීට වාසියක් නැත්තම් ඕව කරන්නේ නැ රන්දුට හොඳ බූදලයක් තියෙනවා ඉඩමම අක්කර ගානක් කෝසන් දෙල් පොල් ඒකේ නැති දෙයක් නැ ඒවට තට්ටු කරන්න තමයි ඔය ගෙනත් තියාගෙන තියෙන්නේ හාමිනෙත් කපටිකන් දන්නේම නෑ අම්මෝ ඇයි උන්දර ළමයි බමයි නැද්ද ළමයි කොයින්ද? ඒ මිනිහයා බැඳලත් නැහැ. හැබැයි මේ කොළඹ රටේ නම් නෑදෑව ඉන්නවලු. මේ මිනිහව බලන්නවත් ඉන්නේ නැහැලු. එහෙනම් කඩේට සීට් ටිකට් එකක් ඇදිනා වගේ තියෙයි. වගේ මොකද්ද? දැන් ඇදිලා. අනේ අම්මපා අපිට උමු වාසනාවක් ලැබෙන්නේ නැහෙනි. මං කියන්නද වැඩේ? සිරියාවතියක්ක රන්දෝන්නකින් අහන්න මං අප උපස්ථාන කරන්න මගේ ළඟට එන්න කැමතිද කියලා. උන්ද කැමතුණුත් එහෙම
සේරම කුණු බේරි බොක්කට වගේ සියලු ධනස්කන්ධය සිරියාවති අක්කට දැන් කෝපි කැඩි පැත්තේ නේද යනවා කිව්වේ ඔව් ඔව් මම ගිහින් ඇත්ත විස්තරය බලාගෙන ඉන්න හා අම්මේ වතුර එකක් ගන්න ළමයෝ ජීව ගිලෙන් දෙනවා හා අම්මෝ කොහොමද පුංචා මිලේ දාත කියන්න තරම් ගුණයක් නෑ පුතේ මං සුප් ටිකක් ගෙනිච්චා ඒක බොහොම අමාරුවෙන් පවා ගත්තා ලෙඩා නැගිටලා කරලා ඉන්නවද පුංචා අම්මයි මමයි දෙන්නම එකතු වෙලා යාන්තම් ඉන්දෝර සුප් ටික පෙව්වා හරි වැඩේ නේද පුංචා අම්මේ ඉස්පිරිතාලේ ඇටෙන්ඩන්ට් නෝන්ලෑම හොඳට බලා කියා ගන්නවද අපොයියෝ හරි කරුණාවන්ත නෝන්ල මහතුරු ටිකක් ඒ වාට්ටුවේ ඉන්නේ ඒ වුණාට ඉතින් අපේ ලෙඩා ළඟම ඉන්නත් බෑනේ ඒගොල්ලන්ට තව ලෙඩු ඉන්නවනේ ඒවා මේවා කල්පනා වෙනකොට මට උන් දෙත් ආලා එන්නත් බෑ නෑවිතුත් බෑ පුංචි අම්මා කල්පනා කර කර ඉන්නවා මට එකපාරටම මතක් වුණා අර සුවසිත කාර්යාලයේ එතන ලෙඩු බලන අය ඉන්නවනේ එතනට ගිහිල්ලා බලන්න ඕනි කියලා මාත්මේ කියන්නේ දු ඒකයි එතන කෙනෙක් ලෙඩ බලා ගන්න ගත්තද පුංචි අම්මව ලෙඩා ළඟ තියලා මං ගිහිල්ලා ගෑනු කෙනෙක් එක්ක කරන් ආවා දවල්ට රුපියල් 1000යි රෑට රුපියල් 1000යි රෑ සල්ලි නම් පුංචි අම්මා දුන්නා රෑට කන්න කෑම හේකුත් තරම් දීලායි පුංචි අම්මයි මමයි ආවේ බලපන් ළමයෝ කොච්චර සල්ලි තිබුණත් ඔය වගේ වෙලාවට සල්ලි දුවන්නේ නැහනේ මිනිස්සුෙකුට උදව් කරන්න මිනිස්සෙක්ම තමයි රන්දුවක්කට කවුරුත් නැහැ කියලා හිතන මං ඉඳ තිබුවේ නැහැ රන්දු නැන්දට හරි සතුටුයි එයාගේ තනියට කවුරු හරි කෙනෙක් තියපු එකට නිදා ගන්න නැතුව ලෙඩා බලා ගන්න කියලා අපි ආවා හිට උදේම ගිහිල්ලා දවල්ටත් නවත්ත ගන්න මේ මිනිහට සල්ලි දෙනවා අනේ මන්ද අපේ පුංචි අම්මා දා ගන්න ලෙඩ එහෙම කියන්න එපා පුතේ අපිට මොනව වෙයිද කියලා කවුද දන්නේ රූපා අපිට තේරියක් හදන්න ආ मुटीट गिनील आवे මට දැන් මගේ වැඩ කර කියා ගන්න පුළුවන් නංගියේ ඒත් හිත අනිද්ද මං ගෙදර යන්න හිතාගෙන ඉන්නේ තනියම ওই සාගරයක් වගේ ගේක ගිහිල්ලා ඉන්නේ කොහමද කවුද අතුපතු ගන්නේ උයන්නේ පියන්නේ එහෙම නෙමේ තව ටික දවසක් මෙහි ඉඳලා හොඳටම සනීප වෙලා ඇඟට පණ කඳ ආවම යන්න බැරිය මගේ ඇඟට දැන් පණ කඳ තියෙනවා අම්මේ දැන් කාලේ අහන දේවල් වල හැටියට ගෙවල් දොරවල් වහලා සුමානියක් දෙකක්වත් තියන්න බැහැනේ දැන් මන් මෙහාට ඇවිත් මාසයක් විතර වුණානේ අපි වෙලාවක ගෙදර ගිහිල්ලා ගෙවල් දොරවල් අස් කරලා අතුපතු ගාලා දාලා එමුකෝ මං උදව්වට කුසුමන්ටත් වෙන්න කියන්නම්කෝ මේ තේක මේක මගේ නංගිට තෑග්ගක් මේ මොනවද අක්කේ ලියලම බලන්නකො ඈ
පනහක විතර රත්රන් බඩු මේව දෙන්න කිසි කෙනෙක් නැහැ ගමේ කිසි කෙනෙක් මාගෙන බැලුවේ නැහැ නංගි විතරනේ මාගෙන බැලුවේ ඒ වුණාට රන්දුවක්ේ මට මේවා එපා මං අක්කට අප උපස්ථාන කරේ ආදරයට මට අක්කා මගේ සහෝදරියක් වගේ මගේ අම්මා වගේ මේ ටික ගන්න මට එපා මන් ඒක දන්නවා නැත්තම් මගේ කැතකුණු අත ගායිද ගියාත් මේ උඹ මගේ සහෝදරියක් වෙන්නේ නැති නැත්තම් මගේ දරුවෙක් වෙන්නේ නැති මේක ගනි එපා මට එපා අක්කා ගන්න එපාකේ අක්කා තියා ගන්න අනේ මට එපා මට එපා කිව්වනේ එපා මොකද්ද මන් දැක්ක හේනේ අපෝයි රන්දුවකට අමාරුද දන්නේ හවහට බලන්න යන්න හිත හිටියේ නෑ කඩේ වහලා දවල්ටම ඉස්පිරාලේ යනවා උන්ජම් දැන් මොකද්ද වෙන්න ඕනි කියන්නකො ඉස්සෙල්ලම ග්‍රාමසේවකට දන්නලා ඊළඟට ගම් සභාවට දන්නන්න ඕන මල් ශාලාවටත් යන්න ඕන උන්ජි අම්මේ ඇයි ගම් සභාවට දන්නන්නේ ඇයි ළමයි කැරකොප්පේ බිමක් වෙන් කරගන්න ආ යෝන පුන්ජි අම්මේ මංගල මේ වැඩි කරගෙන ඉන්නම් ඕ මීට හුත් දෙවිනි මෙතන 25ක් තියෙනවා. ගිහිල්ලා වැඩි කරගෙන වරේකෝ. මුන්ජා මේ මගේ ගාව සල්ලි ටිකක් තියෙනවා. කමන්න මම මේක තරයි යන්නම්. රූපා මුන්ජා මට උදව් වෙන්න. ආ. හාමිනේට පොඩි කරදරයක් කියලා අරන් තුරන්. ඔව් ගුරුනාන්සේ. ඔව කරදර කියලා හිතන්න හොඳ නෑ කාටත් සිද්ධ වෙන දේවල් නේ හාමිනේ කැමැත්තෙන්ම මේ මිනිහට උදව් කළේ මායි හාමිනේ තමයි ස්පිරිතාලට එක්කගෙන ගිහින් ඔව් පුංචි අම්ම කිව්වා හාමිනේ මොකෝ මේ ගීත ටීචර් පේන්න නැත්තේ පෙරාදිනිය පුහුණුවකට ගිහිල්ලා හාමිනේ ආරංචි වෙච්ච ගමම්මයි ආවේ සිරි හිටියේ කොරටුවේ මට මේ සිද්ධිය හරියට චිත්‍රපටයක් වගේ. බන්න තමයි විස්තරය කිව්වේ. ජාසොන්ට කිව්වෙත් මම. මමත් මේ නාගන්න කියලා වැවට යන ගම. ඒකත් දමල ගාලා දුවගෙන ආවේ. ආමිනේ ඉතින් උන්දව ගොඩ ගන්න කොච්චර මහන්සි වුණාද කියලා අපිනේ දන්නේ. රූපා මේ කට්ටියට තේ ටිකක් අදහා කොහිල්ල. ආ. මාත් උදව් වෙන්න. එන්න. මම කෝප්ප ටික හොදලා දෙන්න. එතකොට දේහය කැරකොප්පුවට ගින්නේ කවුද? සෝමිර මේ ග්‍රාමසේක මහත්තයා ගියා. මල්සාලාවේ වාහනෙන් ගෙනි. හ්ම්. එතකොට ඒවයි ගණදුනේ මෙහෙම? ඒව කොම්පියු බපේ හම්දුරුනේ. එහෙමනම් අපි හිමීට කැරකොප්පුව දිහාට යමු. නෑ හම්දුරනේ. මං සුනිමැල්ලමයට වෑන් එක ගේන්න කියලා පණිවිඩයක් යවුවා. එතකොට ඔක්කොටම ගිහේ කිනි. ඒක බොහොම හොඳයි. අපේ හාමුදුරුවනේ අපේ පුංචි අම්ම කරගත්තේ විශාල පින්කමක්. හැබැයි ඉතින් ලාභ ප්‍රයෝජන බලාගෙන කළා. දේපල බෙදා ගන්න කළා කියලා ගමේ කතා නම් හැදී. මිනිසුන්ගේ කටවල් වහන්න අපිට බෑ ළමයෝ. කවුරු මොනවා කිව්වත් මං කිසි දෙයක් ගැන හිතලවත් නැහැ. ඒක මට මගේ හිත විශ්වාසයි.
ඒ කතාව ඇත්ත සිරනත් මහත්තයෝ දැන් බලන්න ඔය තණ්හාවෙන් දේවල් පොදි බඳගත්ත කට්ටිය මේ හැමදේම අතහැරලා යන හැටි ඕනතරම් මේ රූපවාහිනියේම පෙන්වන්නේ රේඩියෝකෙත් හැමතිස්සෙම කියන්නේ මොකනේ කෝටිපතියෝ පාරේ වැටලා මැරෙනවා මේ වසංගතලේනේ බුදු දහම දැන් ටික ටික මිනිස්සුන්ට තේරෙනවා අපේ හාමුදුරුවනේ ඒ වගේම සෝබා දහමත් අපිට ටික ටික පාඩම් කියලා දෙනවා උපාසක තිබ්බ ගස් ටික කපලා දැම්ම දැන් ඔක්සිජන් නැතුව කී දෙනෙක් මැරිලා යනවා අපේ හාමුදුරුවනේ අපේ මිනිස්සුන්ට ඕන කරන්නේ ඔක්සිජන් නෙමෙයි සල්ලි දෙමෝපිය විකුණලාරි හොයන්නේ සල්ලි ඔය රන්ද උපාසක අම්මට කොච්චරනම් බූදලයක් හිමිද? ඒකට අද බලන්ද එයාගේ මරණයට එයාගේ කාත් කවුරුවත් ළඟ නැහැ. අපේ හාමිනේ අත ගැහුවේ නැත්තම් ඔය කටයුතු ටික කරන්නේ ගන් සබාවෙන්නේ. ඔය රෙදි කෑල්ලක උතල හරි ලෑලි පෙට්ටියක දාලා හරි වල දාවේ. ඕක තමයි තින් සබාදම්. රන්දු නැන්ද පින්කාරියෙක් වෙනදට මේ වෙලාවට දහරාණි පාත වැස්ස දැන් බලන්න අද ගල් පැලෙන්න පාහෙනවා ආ අන්න සුනිමල් මහත්තයාගේ වෑන් එක එනවා ආ මහතුරෙන් වඩි මේ කෝපි කඩේ මුදලාලි හැමිනේ වෙන්නද? ඔව් මහත්තයා. අපි මේ පොඩි ආරංචියක් දැනගන්න කියලා ආවේ. අර ඊයේ පෙරේදා මැරුණු රන්දෝ විතරන මෑණියෝ මුදලාලි හැමිනේගේ ඥාතියෙක්ද? ඥාතියෙන් නම් නෙමෙයි මහත්තයෝ. අපි ඉස්පිරිතාලෙට ගියාම මුදලාලි හැමිනේ බාරකාරයා කියලා මෙහෙ ඇඩ්‍රස් එක දුන්නා. ඉස්පිරිතාලෙට යන්න කලින් මෙහෙ නේද හිටියේ? ඔව්. කාත් කවුරුන් නැති හින්දා මං ඉදිරිපත් වුණා. ලෙඩ වෙලා හිටියේ නම් මෙහෙ තමයි. ඒ කියන්නේ ඔබතුමී තමා බාරකාරයා. අපේ මේ විස්තර හන්ද මහත්තල කවුද? අතන ජෝති බැංකුව. ඔය බැංකුව මං තවම ඉද දැකලා තියෙනවා. ඒ වුණාට මේ බැංකුවත් එක්ක අපි ගනුදෙනු කරන්නේ නැහැ. महत्या ආමිනේ දෙන්න කියලා මේකේ දින ඉංග්‍රීසියෙන් මට ඇත්ත තමයි මා ජාසෝ මේක ඇතුලේ තියෙනත් ඉංග්‍රීසිනේ ගීත කෙල්ල එනකම් බලා ගන්න හම්බ වෙන්නේ නැහැ ඇයි ආමිනේ ඉංග්‍රීසි බැරිද ටිකක් පුළුවන් ඔය යස් නෝ තැන්කූ ඔය වගේ වචන කීපයක්ම දන්නවා මට වගේ අපේ අම්මේ පුංචි අම්මේ වතුර ටිකක් දෙන්නකෝ ඇස් දෙක නිලංකාර වුණා උදුම රස්නයක් නේ ජාසු කොහෙද පුතේ ගියේ බාරොන්ල පොල් මුරේ කැඩුවා කියලා ආරංචි වුණා. ඉතින් මං එහෙ ගියා. පොල් ගෙඩි 500කට සල්ලි දුන්නා. හවසට පොල් ටික එවන්නම් කිව්වා. තේ එකක් හදන්න ළමයෝ. පස් බම් පුංචියම්. යාසොන්ට. ඕන්න යාමිනි. ළමයෝ. මේ මට ඉංග්‍රීසි ලියුමක් ඇවිල්ලා. ආ. මොකද්ද මේ? මොකද්ද මේ
मुकदला में उतनी नहीं म्यारा में म्यारा रत्न ज्योति बैंक को इधर महातुरु देने का भी एक इंगे वाला तीन मुकद कीला तीन नहीं पुंचे में मेके कीला तीन में अरे रंधो नंदा के बार कारे पुंचे अम्मा नहीं ये तो कोटे बार कारे पुंचे अम्मा में या किसी उल मुदाल वाले बार कारे पुंचे अम्मा दंगे इडम बैंक कोटे सीन वेला आलू बोलिए लक्ष हाथा के वांडे वेला दंगे तो कोटे मेके कीला तीन ने इल बोलिए बार कारे टे के वांडे एक ने पुंचे अम्मा गेवे नत्ता नडु दानो मी ते याम तुरोनी मे मुन हेन गडियात पातुनी आने पुते देम मा मुकद करानी किया पुंजी अम्मे मामा अंदुरन लोय केनेक टाव मी इन्नो लोय केनेक की पुते मे बैंकु महत्तेद ना ना पुंजी अम्मे मे या पेरकु दूर महत्ते या हरिम दक्षाई मे बैंकु कटियुतु वलद अपि यागिन उपदेशक गम बलंड को जासून मेतर मेर अटे लियापदी बैंक तीयन को मनुष्य मे लियापदी नती बैंक ओया हतुपिपिन मगे बैंक तीबुना मिनी साल बेरु नाबू बैंक गीयतीन कुंजी अम्म दागन ले बैंक पोली आई करगा वेल पोली पोली केवल मन आई के मेके भूमिकंपला වඳින්න ගිය දේවාලේ ඉහෙ කඩාගෙන වැටෙනවයි කියන්නේ